සුබ දවසක් මගේ යාළුවෝ හැමෝටම easy recipe with Dino YouTube channel එකට ඔයාලව ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ගොඩක් ලේසියෙන් හදාගන්න පුළුවන් snack එකක් ගැන. එහෙනම් අපි බලමු මොනවද ඕන වෙන්නේ කොහොමද මේ recipe එක හදාගන්නේ කියලා. මම මේ වගේ ටිකක් ලොකු බෝල් එකකට බිත්තරයක් කඩලා දාගන්නවා. ඒකටම ඊස් තේ හැඳි 1යි, ආප්ප සෝඩා තේ හැඳි කාලයි, ලුණු කුඩු තේ හැඳි 1යි, බේකින් පවුඩර් තේ හැඳි කාලයි, මත රස්නේ උණු වතුර මිලිලීටර් 200යි. මේ ඔක්කොම දාලා හොඳින් මිශ්‍ර කරගන්න ඕනි. මේ ඔක්කොම හොඳින් මිශ්‍ර කරගත්තට පස්සේ අපි පාන් පිටි ග්‍රෑම් 300ක් එකතු කරගමු. අපි පාන් පිටි ටිකත් මේ වගේ හොඳට කලවම් කරගන්නවා. බැටර් එකක් වෙනකන් හොඳට මිශ්‍ර කරගන්න. මේ තියෙන්නේ අපි හදාගත්ත බැටර් එක. කැට හිටින්නේ නැති වෙන විදිහට බැටර් එක හදා ගන්න ඕනි. දැන් අපි මේක පැය භාගයක් විතර වහලා හොඳින් පිපෙන්න දෙන්න ඕන. මේ තියෙන අපි හදාගත්ත බැටර් එක පැය භාගයකට පස්සේ හොඳින් පිපිලා තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. මම එක ටිකක් කලවම් කරගන්නවා. දැන් මම ඒකට කපාගත්ත උණු මිරිස්, චොප් කරගත්ත ලුණු, පියාගත්ත කරපිංචා, ග්‍රේට් කරගත්ත කැරට් චුට්ටක් එකතු කරලා හොඳින් මිශ්‍ර කරගන්නවා. දැන් තාච්චියක් ලිපේ තියලා තෙල් රත් වුණාට පස්සේ අපි හදාගත්ත බැටර් එකෙන් ටික ටික දාලා අපේ ස්නැක් එක හදාගමු. අපි හදාගන්න ස්නැක් එක දෙපැත්ත දාලා හොඳට රන්වන් පාට වෙනකම් බෙද ගන්න ඕනි. ඔයා වැඩිපුර දැවිල්ල කන්න කැමති කෙනෙක් නම් කෑලි මිරිස් උනත් මේකට එකතු කරගන්න පුළුවන්. හොඳට රන්වන් පාට වෙනකම් බෙදුනට පස්සේ අපි ප්ලේට් එකකට ස්නැක් ටික මාරු කරගමු. මේ විදිහට අපි ඔක්කොම ස්නැක් ටික හදා ගන්න ඕනේ. මේ තියෙන මම හදාගත්ත ස්නැක් ටික ඉතින් හරිම ක්‍රිස්පියට තියෙනවා. උරුඳු වඩේ රසමයි මේකේ තියෙන්නේ. සුවඳත් ඒ වගේමයි. ඉතින් ඔයාලත් ගෙදරදී මේක හදලා බලන්න. හරිම රසයි. තේ බොන වෙලාවකට හොඳටම ගැලපෙනවා. ඉතින් අද වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න, යාළුවන්ට බලන්න ෂෙයා කරන්න.
channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ළඟදී මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට සුබ දවසක්.